වෙල්කම් ටු ඉන්ෆෝ. ඉතින් ඔයගොල්ලෝ අදත් මේක දෙන ඉන්ෆෝ YouTube channel එකේ න තවත් එක් වීඩියෝ එකක. ඉතින් අද මම ඉන්නේ BMICH එකේ. ඉතින් අද ස්පෙෂල් දවසක් ෆොටෝග්‍රැෆි කරන ඕගොල්ලන්ට ඒ වගේම ෆොටෝග්‍රැෆි වලට සම්බන්ධ වෙන්න ඉන්න ඕගොල්ලන්ට ගොඩක් ස්පෙෂල් දවසක්. මොකද BMICH Expo 2023 කැමරා LK ආයතනය විසින් පවත්වන ලබන BMICH Expo 2023 එක්සිබිෂන් එක අද BMICH එකේ අද හෙට අනිද්දා. ඒ කියන්නේ ඔක්තෝබර් 13 14 15 යන තෙදින තුල BMICH පරිශ්‍රයේදී පවත්වනවා. ඉතින් මෙහෙමයි මේකේදී කැමරාස්, ඒ වගේම ඩ්‍රෝන්ස්, ඒ වගේම ගිම්බල්ස්, ඒ වගේ ගොඩක් දේවල් ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු ඇතුළට ගිහිල්ලා කොහොමද මේ එක්සිබිෂන් එක ඇතුලේ එහෙම නැත්නම් මේ BMICH Expo එක ඇතුලේ තත්ත්වය කියලා. ඉතින් එන්න අපිත් එක්ක යන්න. BMICH Expo 2023 ඉතින් ඔයගලන්ටත් ආවොත් බලන්න පුළුවන් BMICH එකේ උදේ 10 ඉඳන් හවස 7 වෙනකන් රෑ 7 වෙනකන් ඔයගලන්ට BMICH Expo 2023 එක්සිබිෂන් එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක මොනවාද තියෙන්නේ කියලා. ඉතින් මේක ඇතුළට යද්දිම ගහලා තියෙන බැනර් එකක් සම්පත් ක්‍රෙඩිට් කාඩ් වලට 12 months සහ 24 months වලට 0% interest ඔයගලන්ට මොන හරි item buy කරන්න පුළුවන් කියලා. ඉතින් මේකේ මුලින්ම ගත්තොත් brands විදියට GoPro, Insta360, SanDisk, PS5 ඒ වගේම DJI වගේ brands වලින් ඔයගලන්ට items buy කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් මෙතනදී වෙළඳපොළ මාකට් එකට වඩා ලොකු discount ඔයගලන්ට ලබා ගන්නත් පුළුවන්. ඉතින් මෙතනදී GoPro ගන්න ඕන අයට ඒ වගේම SD cards ගන්න ඕන අයට ලොකු discount මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් එක જાති SD cards තියෙන ඔයගලන්ට ඕන විදියට ඕන GB ප්‍රමාණවල වලින් ලබා ගන්න පුළුවන්. ඒ වගේම games play ගන්න කවුරු හරි කැමැත්තක් තියෙනවා නම් ඔයගලන් මේ PS5 කුටියට ඇවිල්ලා ඔයගලන්ට පුළුවන් games play ගන්න. ඉතින් car race, Mortal Kombat වගේ games play ගන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක්ස් කියන්නේ ලයිටිංగ్ වලට සුපිරිම බ්‍රෑන්ඩ් එකක්. ඉතින් ඒ බ්‍රෑන්ඩ් එකේ තියෙන එක ජාතික ලයිට්ස් මෙතනදී තියෙන ඔයගලන්ට buy කරන්න පුළුවන් ඕන ඩිස්කවුන්ට් එක. ඉතින් ඒ වගේම ඔයගලන්ගේ අවශ්‍යතාවයන් කිව්වට පස්සේ ඒකට හරියන මොන වගේ ලයිටිංగ్ සෙටප් එකක්ද ඕනේ කියලා ඒගොල්ලෝ රෙකමන්ඩ් කරලා ඒවා buy කරන්නත් පුළුවන්. ඉතින් මේ BMICH Expo එක්සිබිෂන් එක අවුරුදු 4කට පස්සේ තමයි පැවැත්ුනේ. ඒකත් එක්ක ඇල්ෆා ෆෙස්ටිවල් එකත් BMICH Expo එකට සමගාමීව මේ පාර ෆිසිකල් විදියට ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඇල්ෆා ෆෙස්ටිවල් එකට ආවට පස්සේ ඔයගලන්ට Sony brand එක වගේ කැමරාස් ඔයගලන්ට එක්ස්පීරියන්ස් කරන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයගලන්ට මොන හරි ඕන නම් ඒව අහලා දැනගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. බය වෙන්න කිසිම හේතුවක් නැහැ. ඔයගලන්ට ඕන දේ කිව්වොත් ඒගොල්ලෝ ඔයාලට උදව් කරනවා. ඉතින් ඒ වගේම තමයි මෙතනදී වෙනමම වර්ක්ෂොප් ටිකක් යනවා. ඒ කියන්නේ ඔයාලට වයිල්ඩ් ලයිෆ් ඕන නම් ඊට වෙඩින් ෆොටෝග්‍රැෆි ඕන නම් ඒ දේවල් වලට වෙනම වර්ක්ෂොප්ස් ටිකක් යනවා. ඒ වගේම තමයි වයිල්ඩ් ලයිෆ් වලට කැමති කෙනෙක් ඉන්නවා. ඔයගලන්ට ඒකේ එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මෙතන කැලයක් වගේ නැහැ. නමුත් මෙතනදී ඔයගලන්ට එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් ඒ කැමරාස් වලින් කැමරාස් යූස් කරලා. ඒ වගේම තමයි අලුතින් මේ ෆොටෝග්‍රැෆි වලට ආපු කෙනෙක් නම් එයාලට බේසික් කැමරා එකක් තිබ්බම හොඳටම ප්‍රමාණවත්. ඉතින් මුලින්ම ඉගෙන ගන්න බේසික් කැමරා එකකින් පුළුවන්. ඒකටත් මෙතන ඔයගලන්ට බේසික් කැමරා එකක් ගන්න පුළුවන්. ඔෆර් එකක්. ඒ කියන්නේ බෑග් එකයි SD කාඩ් එකයි කැමරාවයි ඩ්‍රයි බොක්ස් එකයි වගේ ඔෆර් එකක් එක්ක ඔයගලන්ට ගන්න පුළුවන් කැමරාව. ඉතින් මම මෙතනදී අද ගත්ත ස්මාර්ට්ෆෝන් එකට gimbal එකක්. ඉතින් ඒක normal market එකට වඩා සෑහෙන වශයෙන් මිල අඩුවෙන් තමයි මම මෙතනදී ගත්තේ. ඉතින් ඒ වගේ ඔයගලන්ටත් ආවොත් ඉතාමත් අඩු මුදලකට items ගන්න පුළුවන්.
ඉතින් ඔයගොල්ලෝ දැක්කා වගේ මේ වගේ ගොඩක් ඩිස්කවුන්ට්ස් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් BMICH Expo 2023 BMICH එකේ පැවැත්වෙන එක්සිබිෂන් එකට ඇවිල්ලා. ඉතින් අද දවසේ ඉවරයි. හෙට අනිත් දවස් දෙක. ඒ කියන්නේ ඔක්තෝබර් 14 15 දවස් දෙකේ ඔයගොල්ලන්ට පුළුවන් BMICH Expo එක්සිබිෂන් එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට ලොකු ඩිස්කවුන්ට්ස් එක්ක කැමරා අයිටම්ස්, ඒ වගේ gimbals, drones, ඒ වගේ ගොඩක් දේවල් ඔයගොල්ලන්ට මෙතන ලොකු ඩිස්කවුන්ට් එකක් මිලදී ගන්න පුළුවන්. ඉතින් Infobesel YouTube channel එක ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. මේ වගේ අලුත් videos, මේ වගේ තියෙන exhibitions, tech videos, tech exhibitions ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම ඒවයි review කරනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට දැන් මම අද ගත්තා mobile gimbal එකක්. ඉතින් මේ gimbal එකේ thumb box එක ඔයගොල්ලන්ට ඉස්සරහට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම පල්ලෙහා තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට මේ වීඩියෝ සම්බන්ධයෙන් අදහස් චෝදනාවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන comment section එකේ කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හමු වෙමු.